මේ ඔයගොල්ලන්? කොහොමද නෑ ඔයා අරින්නේ නැත්තේ මේ අපිට ඇතුල් වෙන්න දෙන්න. හරි හරි මහත්තයා ඉන්නවා. පොඩ්ඩක් කලබල කර ඉන්නවා. බයයිද ඔබතුමාලා? මාධ්‍යයට බයි. හරි චුට්ටක් ඉවසගෙන ඉන්න ඔයගොල්ලන්. මේ රටේ මාධ්‍ය ඔයාලට වගකීමක් තියෙනවා. අපි දන්න මාධ්‍යයෙන් කියලා පොඩ්ඩක් කොහොම ඉවසගෙන ඉන්නකෝ ඔයගොල්ලන්. ඇයි අපිට යන්න දෙන්නේ නැත්තේ? හරි දැන් මහත්තයා එනවා. ඉක්මනට පොඩ්ඩක් ඉන්න ඉවසගෙන. ඇයි ඔබතුමා ඔච්චර බයයිද? හරි මහත්තයා එනවා. පොඩ්ඩක් කොහොම ඉන්නකෝ. හරි කොහොම ඉන්නකෝ කොහොම ඉන්න කොහොම ඉන්න කොහොම ඉන්න ඔයගොල්ලෝ ඉන්නකෝ. මහත්තයා කොහොම ඉන්නකෝ. කොහෙද නේහා හිටියේ? නේහට මොකද උනේ? කවුද නේහාව බේරගෙන ආවේ? එතකොට විරාන්ද නේහාව පැහැරගෙන තිබුණේ? මොකක්ද එතකොට විරාන්ට එහෙම කරන්න තිබ්බ හේතුව? නේහාව හංගලා ඉඳී කොහෙද? නේහාට තුවාලද? දැන් නේහාගේ තත්ත්වය කොහොමද? නේහා හිටියේ දූපතක. නේහාව පැහැරගෙන ගිහිල්ලා තියෙන්නේ එයාගේ බොඩිගාඩ් විරාන්. ඒ පැහැරගෙන හිටපු කාලේ මෙයාට සෑහෙන වද දීලා තියෙනවා. ඒත් මට කියන්න සතුටුයි අපි නේහාව නිරුපද්‍රිතව බේරගෙන ආවා. නේහා දැන් හොඳ සෞඛ්‍ය සම්පන්න තත්ත්වයේ පසු වෙනවා. ඉක්මනටම නේහා ඔයගොල්ලන්ට කතා කරනවා. එතකොට විරාන්ට මොකද වුනේ? විරාන් හැම දෙයක්ම ඔයගොල්ලන්ට අදාළ කාලෙදී දැනගන්න ලැබෙයි. ඇයි අපිට හරි උත්තරයක් දෙන්නේ නැත්තේ?